everyone, you are warmly welcome to your favorite program. දවසකට වතාවක් කතාවට රටාවක්. ෂුවර් එකටම එකත් එකටම ඉන්තීරුවෙන්ම මෙන්න මේ වාගේ අදහස් එදිනෙදා කතා බහේදී ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලායි අද දවසේදී සාකච්ඡා කරන්නේ. සුපුරුදු විදියටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඔයාට මේවා හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. ෂුවර් එකටම ඔයා විහිළු කරන්නේ. Surely you must be joking. ෂුවර් එකටම ඔයා විහිළු කරන්නේ. Surely you must be joking. Surely means undoubtedly, certainly. අපි කතා කරනකොට කියන්නේ ෂුවර් එකටම ඔයා විහිළු කරන්නේ. Surely you must be joking. ෂුවර් එකටම එයා නිදි ඇති. Surely he must be sleeping. Surely she must be sleeping. ෂුවර් එකටම එයා කනවා ඇති. Surely he must be eating. Surely she must be eating. ෂුවර් එකටම ඒගොල්ලෝ එමින් ඇති. මේ කියන වෙලාවේ එමින් ඇති. Surely they must be coming. Surely they must be coming. ෂුවර් එකටම ඇය උයමින් ඇති. Surely she must be cooking. Surely she must be cooking. ෂුවර් එකටම ඔයා මේකට ඇහුම්කන් දෙමින් ඇති. ඔන්න මටත් ওই විදිහට කියන්න පුළුවන්. Surely you must be listening to this. ෂුවර් එකටම ඔයා මේකට ඇහුම්කන් දෙමින් ඇති. Surely you must be listening to this. ෂුවර් එකටම එහාට වහිමින් ඇති. මේ පැත්තට වහිනව ඇති කියලායි කියන්නේ. Surely it must be raining there. Surely it must be raining there. කතා කර කර හිටපු දුරකථන ඇමතුම විසන්දි වෙනවා. මොනවා හරි ගැටලුවක් පැන නගිනවා. එතකොට ඔයා කියනවා මෙහෙම. ෂුවර් එකටම ඔයාගේ ලයින් එකේ මොනවා හරි දෝෂයක් ඇති. ඔයාගේ කනෙක්ෂන් එකේ මොනවා හරි දෝෂයක් ඇති. ඔන්න ඒ වගේ අදහසක් කියන්නේ මෙහෙමයි. Surely there must be something wrong with your line or connection. Surely there must be something wrong with your connection. Surely there must be something wrong with your line. ෂුවර් එකටම ඔයාට නිදිමත ඇති. Surely you must be sleepy. Surely you must be sleepy. ෂුවර් එකටම ඔයාට බඩගිනි ඇති. Surely you must be hungry. Surely you must be hungry. ෂුවර් එකටම ඒක මේසෙ උඩ ඇති. Surely it must be on the table. Surely it must be on the table. ෂුවර් එකටම ඒක ගෙදර ඇති. Surely it must be at home. Surely it must be at home. ඉතින් surely කියන පදය මම මුලින් කිව්වා වගේ certainly නියත වශයෙන්ම undoubtedly නිසැකයෙන්ම නිසැකවම වැනි අදහස් ප්‍රකාශ කිරීම සඳහා තමයි භාවිතා කරන්නේ. ඒ වගේම surely සෑම විටම වාක්‍යයේ මුලටම යෙදෙනවයි කියලා නීතියක් නැහැ. මේක ක්‍රම කිහිපයකට භාවිතා කරනවා. නමුත් අද දවසේ මේ පාඩමෙන් මම ඔයාට කියලා දෙන්නේ surely වාක්‍යයක මුලට භාවිතා කරමින් must be සමග බහුලව යොදා ගන්නා වූ ආකාරයක් සම්බන්ධවයි. මේක ඊටාම පහසු ආකාරයක් ඔයාගේ අදහස් ප්‍රකාශ කිරීම සඳහා. ඉතින් මෙන්න මේ වාගේ අපූර්ව දේ ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මගේ online classes ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න මෙන්න මේකටත් සවන් දෙන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම
WhatsApp voice message එකක් යොමු කරන්න.